ඔන්න මචං ඉතින් අද සඳුරු ආවේ තවත් සුපිරිම වීඩියෝ එකක් අරගෙන. කස්ටම් එකක් අරගෙන තමයි ඉතින් අද ආවේ. ඒ කියන්නේ ලෙවල් 44 ලොකුද? ඉතින් ලෙවල් 44 හෙරෝ ගහපු සුද්දත් එක්ක තමයි තව මැච් එක ගහන්නේ. මේ ඉන්නේ බුවා. ඉතින් ලෙවල් 44 මට මතක විදියට බුවා. ඔව් ලෙවල් 44 හෙරොයික්. අපි ලෙවල් 44 heroic level 44 versus level 40 නෑ ලෙවල් 40 ගණන් නෙමෙයි, ලෙවල් 44 versus level 27 මා සඳරු. ඉතින් කවුරු කස්ටම් එක දිනයිද? ඉතින් හෙඩ්ෂොට් ඔන්ලි දාපු කස්ටම් එක නෙමෙයි. ඉතින් අපි වැඩ කතා නැතුව යම් වීඩියෝ එකට. මොන ඉතින් කිව්වා වගේම පළවෙනි රවුන්ඩ් එක ආවා. යාළුවා මං පළවෙනි රවුන්ඩ් එක ඇලවල මූ අතරලා හිට හිට මූ කස්ටම් එකක් ගහන්න දන්නේ නෑ. කියන්නේ මූ දන්නේ AW එකෙන් වැදුණු පාරවල් ඒ First blood. පිස්සු වැදෙනවනේ ඉතින්. අන්න ඒක තමයි ඉතින් මෙතන උනේ. මචං දෙවෙනි රවුන්ඩ් එක. දෙවෙනි රවුන්ඩ් එක මං ගියා මේ පොට. මචං පස්සේ බලනකොට මූ අතන ඉඳන් මේ මොකද ගන්න යා මං ඉතින් මේ AK 44 mark කරන්නේ. First blood. නෑ AWM ගහලා ඉතින් එක one tap AWM ගහනවා ඉතින්. ඊසි නේ. තුන්වෙනි රවුන්ඩ් එක. තුන්වෙනි රවුන්ඩ් එකේ මූ මේ හැංගිලා මගුලක් කරනවා. ඉතින් ඔයාලා වීඩියෝ එක බලන් යන්න මං දැනට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ ඉතින්. මං කියන හිනා යනවත් ඒ සමහර අයට ඉතින් තමයි කියන්නේ ඉතින් 1 versus 1 level 44 ලොකුද? First blood. මට නම් ලොකු නෑ. ඔන්න ඔක තමයි ඉතින් ඇත්තම කතාව. වීඩියෝ එක ඔයාලා බලාගෙන යන්න ඉතින්. හරි මචං ඔන්න ඉතින් හතරවෙනි රවුන්ඩ් එක ඉතින් හතර රවුන්ඩ් එක ඉතින් මේක ගහන්න ඊසි ගහන්න මූ හැංගිලා ඉන්නේ. මුගේ මූ දන්න මගේ AWM පාර ෂුවර් කියලා. ඒකෙන්ද ඉතින් මූ බයයි. ෆේස් ටු ෆේස් එන්නේ නෑ. මට AWM පාර ෂුවර් වගේ මුටත් මගේ AWM පාර ෂුවර්. මූ මොකද AWM වැදුනේ මුට දස් බස් ගාලා. මූ දන්නකොම AWM වදිර ගහන්නේ හැංගිලා තමයි ගහන්නේ. ඔය පේන්නේ නැද්ද? First blood. අතන ගහන තිබ්බලා මූ දිව්වනේ මිරිකුවා නම් මම මට කියලා වෙනවා. මූ මෝඩයා. මෙතන වල ඉතින් මූ හැංගිලා ඉන්නේ. ඉතින් මම වැඩි කියන්න දෙයක් නෑ. ඉතින් එතන මූ හැංගිලා තමයි ඉතින් ඉන්නේ. යාළුවා මූ මෙතන උඩ හැංගිලා ඉන්නේ. පේන්නේ නැද්ද මූ ගන්න එක ඉතින් අරන් මිරිකනවා ඉතින් නෑ මෙතන සීන් එක. මෙතන තමයි ඉතින් මූ ගහන්නේ. First මම හැංගිලා ඉඳලා blood. ගහන වැඩේට කැමති නෑ. ඉතින් හැංගිලා ඉඳලා ඒ කියන්නේ ඉතින් කොහොම මේ මහා බර අස්සේ ඒක උඩ කරන ඉඳලා පාත් ඉඳලා. ඉතින් යාළුවා මං මිරිකන්නේ කියන එක මට යන්න වෙන්නේ නෑ. හැංගිලා ඉඳලානේ ගහන්නේ. දැන් මං මෙතන First blood. මොන දෙන්න දාන ගැහුවා. ඉතින් මේකේ පොඩි අප්සෙට් එකක් තියෙනවා මේ සමහර බැක්ග්‍රවුන්ඩ් එකේ සද්දේ එක්කෝ මේ ගහන්න කලින් සවුන්ඩ් එක යන වෙලාවල් තියෙන ඒවා ගණන් ගන්න එපා. මෙතන මූට වෙන්නේ ඒකම තමයි. ඉතින් මූ ගොබ්බයා වගේ. ඊට පස්සේ මූ මෙතන AWM ගහන්න ආවා. මොන AWM ද අපිත් එක්ක. ලෙවල් 44 ඉතින් මට නම් ලොකු නෑ. ලෙවල් 27 ඉතින් ගහන්න හෙරොයික් ගහපු බයි අයියලත් එක්ක තමයි ඉතින් ඔය ඉන්නේ බුවා. ඉතින් මං මෙතන කැරක් කැරක් එකපාරට වැදුන බොස් ගහලා. First blood. එතකොටම මාත් ගැහුවා. ඔක තමයි ඉතින් සීන් එක. ඉතින් ආවේ මෙතන ඌ හේ හේ හැන්දෙන්න තමයි ඉතින් ගැහුවේ. මං දැක්කේ නෑ මූ හැංගිලා ඉඳලා ඇවිල්ලා එක පාට ඉතින් තියලා ඇරියා. මං කියන්නේ හැංගිලා ගහන කෙනා කැතයිනේ. කියන්නේ Blood. පෙරේද මම කෙලින්ම යනවා. මං හොයාගෙන හරි ගිහලා ගහනවා. දැන් මෙතන හැංගිලා ඉඳලා මූ එකපාරට මිරිකලා ඇරෙනවා. මං ගහන්න වෙන්නේ නෑ මට. මූ මෙතනම ඉතින් ගහනවා. ඊට පස්සේ ආයි කියලා එනවා. ආයි මූ මං දකිනවා මං AWM අරන් තමයි ඉතින්. මං ගිහුවම මුට ගැහුවෙම AWM විතරයි. AWM විතරයි මං මුට ගැහුවෙම. First blood. එක හිටියේ. එක මැච් එක කියන්නේ එක රවුන්ඩ් එකක්. අනිත් ඔක්කොම ඒ දැන් මම මෙතන බලන්න මූ උඩ ඉන්නවා. මං AWM zoom කරා. ඉතින් ඔළුවටම ගැහුවා. මං කියන්නේ ලෙවල් 44 ලොකු නෑනේ. තා දැන් මූ එන ලොකු සීන් එකේ ඉන්නේ ලෙවල් 44 කියලා. ලෙවල් 44 මොන බයියලද මේ? නිකන් ඔය මේ ග්‍රෑන්ඩ් මාස්ටර් කාරයෙක් කරන හිත හදාගන්නේ. අන්න වැඩ්ඩෝ. කස්ටම් ගහන වැඩ්ඩෝ ඉන්නවා. මේ බයියෝනේ තනිකර. මූ හැංගිලා ඉන්නේ ඔන්න පේන්නේ නැද්ද? ඉතින් යාළුවනේ අවසාන රවුන්ඩ් එකේ ඉතින් අවසාන රවුන්ඩ් එකේ AWM තමයි ඉතින් මං ගහන්නේ. ඉතින් AWM easy ඉතින් ඇඟටනේ. හෙඩ්ෂොට් නෝන්ලම් පොඩ්ඩක් අමාරු. ඒත් අවුලක් නෑ ඒක. AWM easy ගහන්න. ඉතින් මෙතනත් බැක්ග්‍රවුන්ඩ් මියුසික් එක මේ. මේකට කලින් එන්නේ. First blood. AWM මට වැදුනා AWM පාර. මම ඔයාට ආයෙත් ගහන්න වෙනවනේ. මේ තුනත් එක වැදුනා. බඩු ඉවරයි. මැච් එක බූයා. ලෙවල් 44 ලොකු නෑ. ආයෙ වීඩියෝ එකකින් එනකන් ඉතින් අදට ගිහින් එන්නම් කියලා තමයි කියන්න තියෙන්නේ.